මෙතන අපේ අර වෙල්කම් එකක් කියන Windows 2 එක අපි ඉන්ස්ටෝල් කරගත්තේ නැහැ. මේක රන් කරන්න නම් Windows CD එක අපි දැන් CD එක අයින් කරලා තින්ද අපි මේ ක්ලෝස් කරගමු. ඉතින් මේක තමයි Windows 95 ඉන්ටර්ෆේස් එක. අපි බලමු ඩ්‍රයිවර්ස් ටික ඉන්ස්ටෝල් කරලා තියෙන එක අපිට සවුන්ඩ් නෙට්වර්ක් ඉන්ටර්නෙට් එකම චෙක් කරගන්න. දැන් මම my computer right click කරලා properties ගිහිල්ලා device manager වලට යනවා. ඉතින් එනවා network adapter එක AMD PCnet family Ethernet adapter network install වෙලා තියෙනවා. හැබැයි sound install වෙලා නැහැ. ඉතින් sound drive එක අපිට CD එකක් අනිවාර්යයෙන් හොයන්න වෙනවා. මම හිතන්නේ ඉන්ටර්නෙට් එකේ තියෙයි කියලා. මේ පරණ drivers network කියන එක ඉතින් අපි try එකක් දෙමු. ඉන්ටර්නෙට් browser එකකින් try එකක් දෙන්න. ඊට පස්සේ ඉස්සෙල්ලා අපි බලමු Windows 95 වල නිකන් පටපිටාව කොහොමද කියලා. මුලින්ම අපි my computer open කරලා බලමු. ඔයාලට පේනවා අපේ C drive එක. කියන්නේ අපේ hard disk එක තියෙනවා. අපි Windows 95 කියලා නම දැම්මා. format කරද්දී floppy drive එක තියෙනවා, CD ROM එක තියෙනවා, control panel එක my computer ඇතුලේ තිබ්බ ඉස්සර. මේක පාවිච්චි කරපුවාට මතක ඇති. දැන් අපි Windows 95 අපේ hard disk එක C drive එක open කරමු. අලුත් tab open වෙන්නේ. ඒ කියන්නේ disk drive එක double click කරාම අනිවාර්යයෙන්ම අලුත් tab එකක් තමයි, ඒ කියන්නේ අලුත් window එකක් තමයි open වෙන්නේ. එතකොට පේනවා එතන install files කියලා අපි දුන්නට folder එක copy එකේදී ඇත්තටම මේ අකුරු 8ක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් 8.3. ඒ කියන්නේ file name එක, folder name එක හෝ file name එක හරි DOS වල තිබ්බ limitation එකක් තමයි මේක. අකුරු 8ක් තමයි file name එක, ඊළඟ dot එකක් තියලා extension එක අකුරු 3යි. ඒතර JPG කියන එක ඒ කාලේ තිබ්බට JPEG කියන එක තිබ්බ නෑ. MP3 වගේ ඒවා තිබ්බට ඒ කියන්නේ MPEG කියන එක පාවිච්චි කරන්න බැරි වුණා. මේ DOS වල තිබ්බ limitation එක. ඉතින් මේ command කියලා දෙන්නේ මේක තමයි DOS. MS DOS app එක තමයි මේ තියෙන්නේ. command කියන එක. අපි මේක double click කරලා බලමු පුළුවන් මේ තියෙන්නේ Windows 95 MS DOS එක. අපිට normal DOS command මෙතන type කරන්න පුළුවන්. exit කියලා type කරා මේ exit වෙන්න පුළුවන්. අපි දැන් control panel එකත් open කරලා බලමු. control panel එකේ මේ accessibility options තියෙනවා. display ඒ කියන්නේ අපිට මේ sticky keys enable කරන්න, sound මේ ඇත්තට අපේ දැනට තියෙන options නෙවෙයි, මේ ගොඩක්ම වෙනස් options තියෙන. ඊට පස්සේ අපි මොනවා හරි අලුතෙන් install කරනවා මේ add new hardware කියන එකෙන් තමයි යන්නේ. එක්ක CD එකකින් setup එක පටන් ගන්න. හැබැයි මේක තමයි default ක්‍රමේ. අලුත් hardware එකක් computer එකට ගහලා තිනවා. අපි ගාව drivers, floppy disk එකක් හරි hard disk එකක හරි CD එකකින් හරි අම්මුණා නම් මෙතනින් තමයි පටන් ගන්න. add remove programs වලින් තමයි අපි software add කරන්නේ සහ අයින් කරන්නේ. අපි software එකම අක CD එකක් කරන් යනවනේ. මේ install කියන එකෙන් ගිහිල්ලා අපිට install කරන්න පුළුවන්. ඊළඟට මේ Windows setup කියන එකට ගිහිල්ලා Windows features අයින් කරගන්න add කරන්න පුළුවන්. startup disk කියන එකට ගියාම අපිට bootable diskette එකක් හදා ගන්න ඕන නම් මෙතන තමයි startup disk එක හදන තැන. ඉතින් Windows 98 95 කාලෙදී මේ diskette එකක් අනිවාර්ය වෙනවා Windows install කරාම. ඊළඟ date time හදන option එක ඊළඟ display. අපේ desktop එක background අපිට image එකක් දාන්න පුළුවන් කැමති නම් මේ browse ගිහිල්ලා මේ වගේ පින්තූරයක් ක්ලික් කරලා ඒක ටයිල් කියලා දාගත්තාම ඒක ෆුල් බෑග්ග්‍රවුන්ඩ් එකට එනවා. ඇස් කඩාගෙන යන පින්තූර තියෙන්නේ. මේක තමයි Windows 95 වලට ආපු බෑග්ග්‍රවුන්ඩ් එක. මේ ගොඩක්ම මේ 16 bit colors තියෙන්නේ. අර ස්ක්‍රීන් සේවර්ස් වල ගියාම මම ස්ක්‍රීන් සේවර්ස් ටික පෙන්නන්නම්. අපිට ප්‍රීවියු එකක් බලන්න පුළුවන්. මේක තිබ්බ ස්ක්‍රීන් සේව් එකක්. ඒ වගේම තව flying objects, Windows flag එක, ඊළඟට මේස් එකක්,
මේක නම් මං හිතන්නේ මීට වඩා හොඳට පෙවුනද කොහෙද VG drivers install කරාම දැන් මෙතන VG drive එක default එකක් ඒ වෙලේ මේස් එක මීට වඩා හොඳට තිබ්බද කියලා ඇත්තට මට මතක යන්නේ මේකත් ඉතින් ඉස්සර කම්පියුටර් එකක් හම්බුනාම අපි ගොඩක් වෙලාවට ඉතින් screen save එක මේ Windows themes බල බල ඉන්න එක තමයි Windows 98 වල නම් මට මතකයි ලස්සන themes ගොඩක් ආවා ඒ වගේම custom themes ආවා අපිට ගෙන් download කරලා install කරන්න පුළුවන් ඒක ලොකු පිස්සුවක් වුණා කාලයක් කියන්නේ මැට්‍රික්ස් වගේ ෆිල්ම් වල පවා මේ තීම් ආව මට මතකයි ඊට පස්සේ ගොඩක් ලස්සන විදිහට ලේඅවුට් කරගෙන පුළුවන් දැන් අපි ඇත්තට Windows 90 Windows 10 වගේ දේවල් වලදී එහෙම themes කියලා දෙයක් නැහැ නේ අපි නිකන් එන default එකනේ පාවිච්චි කරන හැබැයි අපි ඒකට හුරු වෙලා ඉතින් අර මේ වගේ fancy දේවල් ඉතින් තිබ්බේ නැහැ අපි දැන් themes වලට ගියාම appearance වලට ගියාම ඊළඟට බලමු අපි තාම මේ screen savers තව check කරමු මොකද මේක දැකලාම නැති අය ඉන්නවනේ මේකත් ගොඩාක් වෙලා යන ස්ක්‍රීන් සේව් එකක් මේකේ කලර්ස් පවා තිබ්බ මේ කලර්ස් චේන්ජ් වෙනවා මොකක් හරි තියෙනවා මතකනේ මම බලමු YouTube එකේ දින තියෙන මේක සම්පූර්ණ වීඩියෝස් අපිට ෆෝවර්ඩ් කරලා බලන්න පුළුවන් ඒවා මේ කලර් එක චේන්ජ් වෙනවා ඒක මේවා ඒ කාලේ හරි ලොකු දේවල් ඉතින් දැන් වගේ නෙවෙයිනේ අර අපි තව ස්ක්‍රීන් සේව් එකක් බලමු මේක ගොඩක් ප්‍රසිද්ධ වෙච්ච මේ ස්ක්‍රීන් සේව් එකක් අපි කම්පියුටර් ලැබ් වල එහෙම ක්ලාස් තියෙන තැන් වල හැමෝම ගිහිල්ලා ඉතින් මේ සෙටින්ග්ස් ගිහිල්ලා අපේ නම හරි කම්පැනි නේම් එකක් හරි මොකක් හරි දාගන්න ඕන ඊට පස්සේ ඒකේ අකුරු සයිස් එක රිසොලූෂන් එක මේ රිසොලූෂන් මැක්ස් කරාම කම්පියුටර් සමහර ඒවා ස්ටක් වෙනවා solid color speed එක ඊට අඩු කරගන්න නැත්නම් අකුරු ටික කියවන්න බෑ ස්පින් ස්ටයිල් එකකුත් තියෙනවා අපි රැන්ඩම් කියන එක දාමු ෆොන්ට් එක මාරු කරන්න පුළුවන් වුණා නම් දැන් ප්‍රීවිව් එකක් බලමු මේකේ නෝම තමයි ස්ක්‍රීන් සේව් එක තියෙන්නේ ඊට වඩා හොඳ ටෙක්ස්ට් එකකුත් තිබ්බා blank screen එකක් තියෙන එක නැති ඇත්තටම ස්ක්‍රීන් සේව් එකක් ඉදිරිය වැඩක් නැහැ curves and colors මේකත් colors මාරු වෙනවා flying through the space මේකෙත් මේ නිකන් අපි ස්පේස් එකේ යනවා වගේ ෆීලින් එකක් දෙන ස්ක්‍රීන් සේව් එකක් බිල් ගේට්ස් ගේ වැඩ තමයි flying windows flag එක අර flying space flying screen save එකේම වෙනස් version එකක් මේකේ Windows flag එක තමයි එන්නේ අර ඊළඟට mystify your mind කියලා අර circles screen save එක වගේම screen save එකක් අනිතින් ඒ කාලේ තාක්ෂණයෙන් කරන්න පුළුවන් මේ උපරිම දේවල් තමයි මේ ස්ක්‍රීන් සේවර්ස් වලදී ඒගොල්ලන්ගේ ටෙක්නොලොජි එකත් එක්ක ඇඩ් කරලා තියෙන්නේ ගොඩක් කියන්නේ RAM එහෙම පාවිච්චි කරන්න නැති වෙන්න hard disk space එක කියන්නේ ගොඩාක් valuable ඒ දවස්වල portable අපිට pen drive වගේ දේවල් තිබ්බේ නැහැ ඉතින් හරි අමාරුයි ලොකු file size එකක් move කරන්න එහෙට මෙහෙට ඉතින් මේ වගේ දේවල් තමයි ස්ක්‍රීන් සේවර්ස් වලදී තිබ්බේ scrolling mark මේකත් අපේ නමක් type කරන්න පුළුවන් එක නමක් හරි මොකක් හරි ටෙක්ස්ට් එකක් කම්පැනිස් වල එහෙම මට මතකයි බැංක් වලට ගියාම බැංක් එකේ නම තමයි මේ මෙහෙම දාලා තියෙන්නේ මාක් වී එකක් විදියට ස්ක්‍රීන් සේව් එකට මෙහෙම කියන කම්පැනි වලට ගියාම ස්ක්‍රීන් සේව් එක විදියට කම්පැනි එකේ මේ නම දාලා දින මාක් වී එකක් විදියට ඒ කාලේ හරි එච්චරයි ස්ක්‍රීන් සේවර්ස් තියෙන්නේ අපිට තව දෙයක් තියෙන මෙන්න මෙතන ඔප්ෂන් එකක් තිබ්බා අපිට පාස්වර්ඩ් එකක් දාන්න පුළුවන්. ඒ කියන්නේ අපි ස්ක්‍රීන් සේව් එක මෙහෙම ප්‍රීවිව් කරලා ගියත් ඒක නිකන් ඩෙස්ක්ටොප් එක ලොක් කරන සිස්ටම් එකක් වගේ. සයින් අවුට් නොවි ලොක් කරන සිස්ටම් මේ කාලේ තිබ්බේ නැහැ. සෙෂන්ස් තිබ්බේ නැහැ යූසර්ස් ලගේ. අපිට ඔක්කොම ඇප්ස් ටික ක්ලෝස් කරලා තමයි සයින් අවුට් වෙන්න ඕන. සස්පෙන්ඩ් කියන එක මම පාවිච්චි කරන සස්පෙන්ඩ් කියන සමහර ඒ වගේ ඔප්ෂන් එකක් දන්නෙත් නැහැ. කොහරි මෙතන පාස්වර්ඩ් එකක් දාලා තිබ්බනම් අපි ස්ක්‍රීන් සේව් එක දාලා ගියා ස්ක්‍රීන් සේව් එක ආයේ ඕපන් කරද්දී
පාස්වර්ඩ් අපි දැන් 1 2 3 කියලා දාමු මේ බලන්න. හරි පාස්වර්ඩ් එක ඇප්ලයි වුණා. අපි දැන් ප්‍රීවියු එකක් බලමු. දැන් මෙහෙම ස්ක්‍රීන් සේව් එකකට කවුරු වෙලා මවුස් එක හෙල්ලුවොත් දැන් පේනවා කිසිම විදියකින් ඇක්සස් කරන්න බෑ කම්පියුටර් එක. 1 2 3 කියලා පාස්වර්ඩ් එක ගැහුවම තමයි ස්ක්‍රීන් සේව් එක ඉවර වෙන්නේ. ඒ කියන්නේ ස්ක්‍රීන් සේව් එක ඔරිජිනල් එක ආවේ නැති වුණත් අපිට මේ ප්‍රීවියු එක දාලා ගියා. ඒ විදිහටම කම්පියුටර් එක ලොක් වෙනවා. අපි දැන් පාස්වර්ඩ් අයින් කරගමු. ඊළඟට අපි මේ අපියරන්ස් කියන එක. අපියරන්ස් එකේ මේක නම් මම දන්නේ නැහැ ඇයි Windows වලින් දාලා තිබෙන්නේ කිසිම ප්‍රොෆෙෂනල් තිබ්බ දෙයක් නෙවෙයි. Windows ස්ටෑන්ඩඩ් එකනේ මේකේ පොඩි ඉතින් මේ කලර්ස් පොඩ්ඩක් මාරු කරගන්න පුළුවන් මේවයි. rainy day. මේ පොඩි ඩිෆරන්සස් තියෙනවා. මේ වගේම ඇයි දැම්මේ කියලා හිතා ගන්න බෑ Windows මේ ඇස් කඩාගෙන යනවා මිනිස්සු. මේ වගේ තීම් දැම්මේ ඇයි කියලා. ඒකේ මේ ඊටත් වඩා අමාරු ඒවා තිබ්බා. high contrast black මේ වගේ. කම්පියුටර් කෙනෙක් අමුතු එකක් වෙනවා. ඒ වගේ ඒවා දැම්මම. යාර Windows ස්ටෑන්ඩඩ් කියන එක දාගමු. මට අමතක වුණ දෙයක් තමයි මේ Windows 95 වල theme තිබ්බේ නැහැ. Windows 98 වල තමයි theme තියෙන්නේ. අපි Windows 98 වීඩියෝ එකේදී බලමු theme කොහොමද වැඩ කරන්නේ කියලා. මෙතන තිබ්බේ නැහැ. color palette එක 16 bit තියෙන්නේ. resolution එකත් limited. මේ අපේ VG drive එක original එක නෙමෙයි වැටලා තියෙන්නේ. ඒක තමයි මේ දේවල් අපිට access නැත්තේ. ඉතින් මේ cancel කරමුකෝ. හරි display කියන එකත් බලමු. ඊළඟට මේ install තියෙන fonts drag and drop කරලා install කරන පුළුවන්. double click කරලා install කරන්න බෑ මතක විදිහට copy කරලා එතෙන්ට ඇදලා දාන්න ඕන. ඊළඟට internet settings, keyboard settings අපිට modem එකක් install කරගන්න නම් එහෙම mouse settings, mouse pointers කියන එක ඉතින් ඒක හරිය ලොකු දෙයක්. ඔය දැන් මම හිතන්නේ මේවා තියනවාද කියලා. motion එක mouse එකේ මේ pointer trail කියලා එකක් තිබ්බා මේ. mouse එක යනකොට ඒක නිකන් අර වලිගයක් වගේ වල්ගතරුවක වගේ පස්සෙන් එනවා. ඊට පස්සේ මම pointer speed එක අඩු වැඩි කරගන්න පුළුවන්. මෙතන mouse එකේ නම drive එකේ විස්තර තියෙන්නේ. multimedia ගියාම ආයේ අපේ audio mic එක speakers options තියෙනවා. videos play කරන්න ඇති CD music sound settings මෙතනක් තියෙනවා. හරි network වලට ගියාම දැන් මොකුත් පෙන්වන්න දෙන්නේ මේ අපේ TCP/IP install කරලා තිබ්බනම් මෙතන තමයි අපේ username password එහෙම අපි දාන්න ඕන. sorry මේ අපේ IP address settings ටික දාන්න ඕන. passwords කියන ඇත්තටම මතක නෑ. මෙතන Windows password එක මාරු ගන්න පුළුවන්. change other passwords මොනවද තව තියෙන්නේ? netware servers Windows services වලට අපි password මොනවාරි දාලා තියෙනවා නම් ඒව මාරු ගන්න පුළුවන්. Windows password එක මෙතන තමයි මාරු ගන්න. user profiles. හරි power printers regional settings තියෙනවා. sound settings තියෙනවා අපේ දැන්. sound drivers අරගෙන නැත්නම් මේවා play කරන්න පුළුවන්. අපරාධ මේ අපිට Windows event වලදී play වෙන sounds يعني shut down වෙද්දී play වෙන එක on වෙද්දී play වෙන එක මේක Windows 98 වල තිබ්බා. Windows 10 වල තියෙනවා කියලා මතක නෑ. අපිට එක එක මේ error messages එද්දී එන sound එක වෙනුවට අපේ wave file එක දා ගන්න පුළුවන්. අතර මේවා දැන් පාවිච්චි කරනකොට සමහර Windows 10 වල අතරේ ඒක check කරලා බලන්න ඕන මේ control panel එකට ගිහලා මේ අපිට මේව වෙනස් කරන්න පුළුවන්ද කියලා. ඉස්සර නම් පුළුවන්. ඊළඟ සිස්ටම් කියන්නේ මේ අපි my computer වයි ක්ලික් කරාම properties ගියාම එන window එක. මේකේ අපේ computer එකේ විස්තර ටික වැටෙනවා. device manager ගියාම අපේ drivers install කරලා තියෙන device drivers ටික පෙන්නනවා. devices ටික hardware profiles performance නම් මට මතකත් නැහැ. හරි ඔක තමයි ඉතින් normal control panel එකයි Windows 95 වටපිටාව. online services කියලා තිබ්බ මේ AOL internet AT&T පාවිච්චි කරලා නැහැ. ඊළඟ අපි start menu එක click කරලා බලමු.
ෂට්ඩවුන් එක තියෙනවා රන් තියෙනවා රන් එහෙම තාම තියෙනවා හෙල්ප් එක මෙතන තිබ්බේ ෆයින් කියලා තිබ්බා මෙතන තමයි සර්ච් කරන අපිට ෆයිල් නේම් එකක් ගහලා ෆෝල්ඩර් නේම් එකක් ගහලා සර්ච් කරන්න පුළුවන් අපේ කම්පියුටර් එකේ දැන් නම් අපිට ඇත්තටම ඕන ෆෝල්ඩර් එකක ඕපන් කරාම සර්ච් ඔප්ෂන් එකක් තියෙනවානේ දැන් බලමු මෙතන ගියාම මේ දැන් මේ ෆෝල්ඩර් එක ඇතුලේ සර්ච් ඔප්ෂන් එකක් අපිට නැහැ ඉතින් මෙහෙම මොනාරේ අපිට view අපිට සර්ච් ඔප්ෂන් එකක් නැහැ මොනාරේ හොයන්න ඕන නම් අපි මෙතන ෆයින් කියන එකට ගිහිල්ලා තමයි හොයන්න ඕන මෙතන අපිට C එකේද D එකේද කොහෙද තියෙන්න ඕන කියලා ගහලා ඊට පස්සේ ෆයින් මේ නේම් එක දාලා සබ් ෆෝල්ඩර් ඇතුලේ සර්ච් කරන්න ඕනද date modify මේ ෆයිල් එක අප්ඩේට් කරපු දවස් ගානේ සර්ච් කරන්න පුළුවන් settings ගියාම settings වල ආයි control panel එකට යන්න පුළුවන් තවත් part එකක් තමයි මේක task bar එකේ settings ටික ගන්න පුළුවන් printers ගන්න පුළුවන් documents ගියාම recent files ටික බලා ගන්න පුළුවන් මෙතන තමයි අපේ කියන්නේ computer එක අපි open කරන files history එක තියෙන ඊට පස්සේ අපි වීඩියෝ එකක් බලුවත් ඔඩියෝ එකක් ප්ලේ කරත් ඒ හැමදේම මෙතන history එකක් වැටෙනවා documents කියලා programs menu එකට ගියාම මෙතන අපේ මූලිකව තියෙන්නේ accessories තියෙනවා ඒක ඇතුළේ ගියාම games ටික internet tools multimedia ගියාම අපේ CD player එක media player එක sound recorder එක volume control එක system tools වලට ගියාම scan disk එක තියෙනවා අපේ hard disk එක scan කරන එක drive space disk defragment compression agent file compress කරන option එකක් calculate එකක් character map එක imaging කියන්නේ scan එකක් තියෙනවා scan කරගන්න tool එක අපිට notepad එක ඇවිල්ලා තියෙනවා මෙතන notepad එක uninstall කරන option එකක් තිබ්බේ නෑ ඒකයි මේක අයින් කරන්න බෑ අපිට word pad එක හැබැයි install නොකර ඉන්න පුළුවන් paint තියෙනවා online registration තියෙනවා windows registration කරගන්න Windows Explorer එක තියෙනවා මේක උඩ තමයි අපේ හැම ෆෝල්ඩර් එකම ඕපන් වෙන්නේ DOS එක තියෙනවා email app එකක් තියෙනවා Internet Explorer browser එක තියෙනවා version එක Internet Explorer 3 එක මේ තියෙන්නේ ගන්න තියෙනවා HTML නෙවෙයි ෆයිල් තියෙන HTM කියන මේ DOS වල තිබ්බ අර 8.3 කියන ෆෝමැට් එකේ තමයි මෙහෙම වෙලා තියෙන්නේ HTML ෆයිල්ස් තියෙන්නේ HTML කියලා නැහැ